Hi welcome to Roshini's kitchen. අද මිංචි කොළයි කොත්තමල්ලි කොළයි එකතු කරගෙන සම්බෝලයක් හදන්න හැටි කියලා දෙන්නම්. මේ සම්බෝලේ ගුණදායේ වගේම හරිම රසයි. ඒ වගේ මේ සම්බෝලේ අපිට පකෝඩා හැදුව මතකයි නේද? අන්න ඒ රෙසිපි එකත් එක්ක නියමෙට යයි. ඒ වගේම බත් පරිප්පු කන වෙලාවකට මුකුත්ම නැති වෙලාවට බතයි පරිප්පුවත් එක්ක මේ සම්බෝලේ ගන්න හරිම රසයි. අපි එහෙනම් බලමුද මේ රස සම්බෝලේ කොහොමද හදාගන්නේ කියලා. යමු අපේ පුංචි කුස්සිය පැත්තට. ඉතාමත් ගුණදායක කොළ වර්ග දෙකකින් සම්බෝලයක් හදාගන්න හැටි කියලා දෙන්නයි යන්නේ. අපි කියන්නේ මේකට චට්නි කියලා. සිංහල භාෂාවෙන් අපි සම්බෝලයක් කියලා කියමුකෝ. මේ සම්බෝලේ කොටා ගන්න අපිට අවශ්‍ය වෙන දේවල් තමයි මම අරන් තිනවා මිංචි කොළ මිටියක්. අරගෙන මම ඒක හිණියට කපා ගත්තා. මොකද ගලේ අඹරන ලේසි අපි ඒක හිණියට කපා ගත්තම. කොත්තමල්ලි කොළ මිටියක් සමව කොළ වර්ග දෙකම සමවරන් තියෙනවා. අවුමිරිස් අරන් තියෙනවා. මෙතන කරල් මේ වගේ කරල් 25ක් කපලා තියෙනවා. සූදුරු තේ හැඳි දෙකක් නැත්තම් මේස හැඳක් ප්‍රමාණයකට ලෙවල් කරලා ලුණු තමන්ට රස අනුව ගන්න පුළුවන්. සියඹල ඉස්ම මම අරන් තියෙනවා මේ වගේ තික් ඉස්ම කෝපයක්. සියඹල හැම වෙලාවකම ඉස්ම ගන්න ඉස්සෙල්ලා සියඹල ටික හොඳට හොදන්න. හොදලා ඊට පස්සේ සියඹල ටික මිනිත්තු 10ක් 15ක් පෙඟෙන්න තියලා ඉවරලා මේ වගේ තික් පල්ප් එකක් ගන්න පුළුවන්. සුදුලුණු අරන් තියෙනවා බිග් දෙකක්. සුදුලුණු මේ විදියට බිග් දෙකක් අරන් තියෙනවා. සූදුරු හැම වෙලාවකම සූදුරු පාවිච්චි කරන්න කලින් සූදුරු හොදලා වේලලා ගන්න. අමු මිරිස් මම තව ටිකක් එකතු කර ගන්නවා. මොකද මට හොඳට කටට සැරට රහට සම්බෝලේ වුණ නිසා මේ සම්බෝලේ මිරිස් වැඩි කියලා හිතනවනම් මිරිස් ප්‍රමාණය අඩු කරගන්න. ඒ වගේ Tamanට අවශ්‍ය විදියට මේක අඩු වැඩි කරගන්න පුළුවන්. කොළ මිටි භාගයක් අරගෙන හදන්න පොඩ්ඩක් හදාගන්න. මේක තියාගන්න පුළුවන් ෆ්‍රිජ් එකේ දාලා මාසයක් වුණත් තියාගන්න පුළුවන්. කිසිම නරක වීමක් සිදු වෙන්නේ නැහැ. මොකද සියඹල ඉස්ම මේකේ ප්‍රිසර්වේටිව් කාරකයක් විදියට වැඩ කරනවා. එහෙනම් අපි සම්බෝලේ අඹරගමු. මුලින්ම සූදුරු ටික ලුණු ස්වල්පයක් එක්ක අඹර ගන්නවා. මේ සම්බෝලේ ඉතාමත් ගුණයි. සුදුලුණු, සූදුරු, සියඹල, අමු මිරිස් වල, කොත්තමල්ලි කොළ, මිංචි කොළ හැම දෙයකම ඉතාමත් ගුණ අඩංගුයි. මේක කෑම රුචිය වර්ධනය කරනවා වගේම කෑම දිරවන්නත් ඉතාමත් සුදුසුයි. ඒ කියන්නේ හැම කෑම වේලකටම මේ සම්බෝලෙන් පොඩ්ඩක් කනවනම් හරි ගුණදායක තත්වයක් ඔයගලන්ට ගන්න පුළුවන්. ඔයගලන්ගේ ශරීරයේ දැන් මම මේකට සුදු ලුණු ටික ටික දාලා ඒකත් සුදු ලුණු මේ විදිහට අඹර ගත්තා. දැන් අවුමිරිස් ටික ටික එකතු කරලා දැක්කද හිණියට කපා ගත්තම ලේසි ගලේ අඹර ගන්න පහසුයි. ඒ නිසා මම මේක පොඩ්ඩක් අවුමිරිස් ටිකත් කොළ ටිකත් ඔක්කොම හිණියට කපා ගත්තා. මිංචි කොළ එකතු කරගත්තා. ආයි ලුණු ස්වල්පයක් ලුණු පොඩ දාන එකේ ලේසි අඹර ගන්න ලේසි. ලුණු ටික ටික වැටෙනකොට ඒකත් හීන්ම අඹරගමු. මම මිංචි කොළවල නැටි කැඩුවේ නැහැ. නැටි ටික තියාගත්තා. මොකද නැටි අඹර ගන්නවා. නැටි වල ගොඩක් ෆයිබර්ස් තියෙනවා. නැටි අයින් කරොත් නැටි ගුණදායක තත්ත්වය ඉවත් කරනවා අපි. ඒ නිසා මම නැටි හීනියට කපා ගත්තා. දැන් මම කොත්තමල්ලි කොළ මේකට එකතු කරගන්නවා. මේක මේ සම්බෝලේ අද කාලේ ගොඩක් ගෙවල් වල කාලය ඉතුරු කරගන්න බලනවා. ඒ වගේමයි සමහර ගෙවල් වල මිරිස් ගල් නැතුවත් ඇති. තාක්ෂණයේ දියුණුව නිසා මේක අපිට අපේ පොඩි ග්‍රයින්ඩර් එකේ මේ ආකාරයටම අඹර ගන්න පුළුවන්. හැබැයි මිරිස් ගලේ අඹරගත්ත සම්බෝලේ රස ගැන හැමෝම දන්නවා. ඒකේ තියෙනවා අමුතුම රහක්. ඒ නිසා ගොඩක් උත්සාහ ගන්න මිරිස් ගලේම අඹරලා ගන්න. කොත්තමල්ලි කොළ ටිකක් ක්‍රමෙන් එකතු කරගෙන මේක හීනියට අඹර ගන්න තියෙනවා. මම අඹරගත්ත චට්නි එක සම්බෝලේ වතුර බිඳුවක්වත් දැම්මේ නැහැ. මේ කොළවල අවුමිරිස් වල
තියෙන ඒ වතුර වලින් මේ හොඳට අපි මිරිස් ගලේ තියෙන ටික කොහොම හිමීට මේ විදිහට අරගමු. දැන් මේකට මම සියඹලා ඉස්ම ටික සම්පූර්ණයෙන්ම එකතු කරනවා. ලුණු මම පොඩ දැම්මේ නිසා මට අවශ්‍ය ප්‍රමාණයට ලුණු ටික දාගත්තා. මේක කලවම් කරගන්න ඕනේ හොඳට. මේ සම්බෝලේ මතකද මම පකෝඩා හදන්න කියලා දුන්නා. පකෝඩාත් එක්ක හරියට අගේට යන සම්බෝලයක් මේක. තව ගොඩක් කෑම වලට දවල්ට බත් පරිප්පු යනවා නම් ඒකත් එක්ක කන්න පුළුවන්. තව මම බතක් කියලා දෙන්න යන්නේ ඔයගලන්ට. ඒ බතට ඉතාමත් හරියට යන සම්බෝලයක් තමයි මේ කොත්තමල්ලි මිංචි සම්බෝලේ. මිංචි කොළ සම්බෝලේ. මේක ඔයාලට මෙහෙම ජාර් එකකට දාලා ඔයගලන්ට මාසයක් වුණත් ෆ්‍රිජ් එකේ තියාගන්න පුළුවන්. කිසිම වෙනසක් වෙන්නේ නැහැ. නරක වීමක් සිදු වෙන්නේ නැහැ. මේ අපේ සම්බෝලේ අපි දැන් ඉදිරිපත් කරමු අපේ කෑම මේසෙට.